Hello, everyone, and welcome back once again to Beyond Imagery with me, Sawinde. So, for 3 weeks straight, right, we've been talking about a lot of things, a lot of broad topics regarding literature, right? So, today also, I want to speak to you about kind of sort of literature, classic literature, really. අද කතා කරන්න මම කැමතියි මේ classic literature වල තියෙන එක කොටසක් ගැන. පොඩ්ඩක් specify වෙනවාද මම. What I want to talk about is mythology, right? Mythology ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ. විශේෂයෙන්ම mythology කියන දේ ඉගෙන ගන්න ඕනේ ඇයි කියන එක. Why do we need to study mythology or even read mythology, right? දිගට යන්න කලින් මං කොහොමද mythology වලට ආවේ කියලා කියන්නම්. කොහොමද මම ඒකේ interest එක ගත්තේ කියලා. ගොඩක් කට්ටිය මේක මේ විදිහටම අත්දැකලා ඇති mythology study කරන එහෙම නැත්නම් ඒක කියවන කට්ටිය ගොඩක් ඒ මම මේ කියන විදිහටම mythology වලට සම්බන්ධ වෙන්න ඇති. Percy Jackson කියවලා, right? So I was maybe in grade 10, right? I was in grade 10. I was 15 years old when I got into Percy Jackson, written by Rick Riordan, one of the best writers out there, right? And I got into Percy Jackson, and let me tell you, I read the first series in 5 days, right? දවස් පහෙන් සීරීස් එක කියවලා ඉවර කරා. මම ඒ තරම් ඒකට ආසාවෙන් කිව්වා. එතනින් තමයි මම mythology කියන දෙයට ආවේ. Right? That is how I got into mythology, and after that I got into more and more. Rick Riordan ගේ තව පොත් තිබ්බා. විශේෂයෙන්ම Heroes of Olympus, Kane Chronicles පොත් තුනක් තියෙනවා, Magnus Chase පොත් තුනක් තියෙනවා. ඊට පස්සේ Trials of Apollo පොත් පහක් තියෙනවා. ඒක ඉවරුනේ සීරීස් එක 2020 නෑ 2020 2020 තමයි ඒ සීරීස් එක ඉවරුනේ. Trials of Apollo. එතකොට ඔය වගේ මම ඒ පොත් වලින් mythology වලට සම්බන්ධ වුණා. එතකොට මේක මේ Greek mythology ට නෙවෙයි. එතන විශේෂයෙන්ම Kane Chronicles කිව්ව වෙලාවේ Egyptian mythology වලට සම්බන්ධ වුණා. ඊට පස්සේ Magnus Chase වලින් Norse mythology කියන Viking කට්ටියගේ mythology එක. So I got into this, but we need to figure out what mythology is. මොකද්ද මේ mythology කියන්නේ? So back in ancient times, specifically when people didn't have a lot of scientific knowledge, when they saw what was happening around them and realized that they don't know how things happen. දෙයක් දැක්කම ඒක විස්තර කරන්න තේරෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. මොකෝ ඒ කාලවල විද්‍යාව කියන දේ නැහැනේ. විශේෂයෙන්ම ග්‍රීසිය ගත්තොත් එහෙම අපි ඒගොල්ලෝ කාගෙන් හරි අහුවොත් එම අකුණු ගහන්නේ කොහොමද කියලා ඒගොල්ලෝ කියන්නේ නැහැ. ඒකට විද්‍යාත්මක හේතුව. ඒගොල්ලෝගෙන් අහුවොත් දේ දුන්නක් කියන්නේ මොකද්ද කියලා ඒගොල්ලන්ට ඒකට විද්‍යාත්මක හේතුවක් කියන්න බෑ. ඒගොල්ලෝ උත්තර දෙන්නේ කෙලින්ම mythology වලින්. ඒක ඒගොල්ලොන්ගේ cultural tradition එක. ඒක ඒගොල්ලොන්ගේ ආගමක් mythology කියන්නේ. මෙතන මම කතා කරන්නේ ඒක ආගමක් විදිය නෙවෙයි. ඒක literature එකක් විදියට. How do we know mythology as literature, as stories? එතකොට මම කාගෙන් හරි ග්‍රීසියේ ඉන්න එක්කෙනෙක්ගෙන් ඒ කාලේ හරි ඒ කාලේ ඉන්න ග්‍රීසියේ එක්කෙනෙක්ගෙන් අහුවොත් කොහොමද අකුණු ගහන්නේ කියලා එයා කෙලින්ම කියන්නේ සියුස්ත තද වෙලා කියලා. සියුස්ත තරහ ගිහිල්ලා ඉන්නේ. ඒකයි එයා ඒ තරහ පිට කරනවා දැන්. එතකොට ඇහුවොත් එහෙම ඒගොල්ලොන්ගෙන් මේ ඇයි මේ ඍතු ભેදයක් තියෙන කියලා. විශේෂයෙන්ම ග්‍රීසියේ ඒ වගේ ඍතු ભેදයක් තියෙනවා යුරෝප් රටක් හින්දා. එතකොට ඍතු ભેදයට හේතුව හැම එයා කියන්නේ ඩෙමෙටර්, ඒ කියන්නේ මේ වසන්ත සමයට අධිපති දෙවගණගේ දුවව මේ අන්ඩර්වර්ල්ඩ් එකට අරන් ගිහලා තියෙන. ඒ කියන්නේ මලුන්ගේ ලෝකෙට අරන් ගිහිල්ලා තියෙන්නේ. ඒකේ දුක වැඩිකමට එයා වසන්තය කියන දේ අරගත්තද ඉතින් දැන් තියෙනවා සීත ඍතුව. ඔන්න ඔය වගේ කතා වලින් තමයි ඒගොල්ලෝ විස්තර කරන්නේ ඒ තමන්ගේ වටේ තියෙන දේවල්. ඕකේ ඊජිප්තුවටත් අදාළයි. ඊජිප්තුවේ නයිල් නදිය පිටාර ගලනකොට කියන්නේ හාපි කියන දෙවියා තමන්ගේ මිනිස්සුන්ට එහෙම නැත්නම් මේ මෝටල්ස් ලට ඊළඟ කන්නයට අවශ්‍ය කරන වතුර ටික ලබා දෙනවා. නෝස් මිතොලොජි පැත්තෙන් ගත්තොත් ඒගොල්ලෝගේ හව මොකද්ද දේ දුන්නක් කියන්නේ කියලා ඒගොල්ලෝ කියන්නේ ඇස්ගාඩ් වල ඉන්න ඒසියර් කියන දෙවිවරු පෘථුවියට එන්න පාර හැදුවා කියලා. මොකෝ ඒගොල්ලෝගේ මතයට අනුව ඒගොල්ලෝගේ මිතොලොජි එකට අනුව දෙවිවරු මේ පෘථුවියට එන්නේ බයිෆ්‍රොස්ට් කියලා දේ දුන්නක් වගේ හැඩති පාලමකින්. So this is how they explain the world around them. It's their stories and they're more like fantasy. Most of them, in the previous episode I discussed mythology as high fantasy, if you can remember. And mythology is kind of a fantasy, but the thing is they help
people who didn't have a lot of scientific knowledge to sort of explain the natural world around them. And they're pretty logical. ලොකු ලොජික් එකක් තියෙන එතන පිටිපස්සේ නෑ කියන්න බෑ. මොකද විශේෂයෙන්ම මේ ඍතු ભેදය ග්‍රීසියේ කට්ටිය හඳුන්වන විදිහ හරිම ලස්සන කතාවක්, දිග කතාවක් ඒක. ඒකේ ලස්සන ලොජික් එකක් තියෙනවා. එතකොට අනිත් පැත්ත ගත්තොත් එම නෝස් මිතොලොජි පැත්ත ගත්තොත් එහෙම වයිකින් වරුන් තමන්ගේ මුළු සංස්කෘතියම හදාගත්තේ දෙවිවරු ජීවත් වෙනවායි කියලා කියන විදිහට. ඊජිප්තුවත් එහෙමමයි තමන්ගේ මුළු ජීවන රටාවම හැඩගස්ස ගත්තේ හාපි දෙවියා නයිල් නදිය පිටාර ගලන්න සලස්සන වෙලාව අනුව බලලා ගල්ලා තමයි මුළු අවුරුද්දකම ටයිම් ටේබල් එක හදාගන්නේ. මායම් පැත්තට ගියත් එච්චරයි. මායා ඔයගොල්ලෝ මතකයි මායාවරුන්ගේ දින දර්ශනය කියන එක. එතකොට ඒ දින දර්ශනය ඊට පස්සේ ඒගොල්ලොන්ගේ ජීවන රටා ඒ හැමදේම ඒ මිතොලොජි වල තියෙන ස්ටෝරීස් වලින් තමයි ඒගොල්ලෝ ඔක්කොම තීරණය කරන්නේ. So it's more than just stories, it's more than just a religion, it's a way of life. Mythology කියන්නේ way of life එක. ජීවිත රටාවක් එක. එතකොට මේක මේ කාලයක් තිස්සේ පැවතෙනවානේ, right? It's still relevant today, right? මේක තාම පැවතෙන්න ලොකු හේතුවක් තියෙනවා. ප්‍රධාන වශයෙන්ම හේතුකාරක වෙන්නේ පුනරුදය. As you all know, after the fall of Constantinople, right, modern day Istanbul, Greek scholars and Roman scholars, they came to Europe after fleeing Constantinople, and they distributed classical knowledge amongst European peers. Europa මහද්වීපයේ පුරාවටම ඒගොල්ලෝ classical knowledge එක පැතිරුවා. ඒ classical knowledge කියලා කියන්නේ මේ mythology. So විශේෂයෙන්ම Homer's Iliad, Odyssey, a classical literature. Then what about Virgil's Aeneid? Virgil's Aeneid කියන්නේ classical literature. මේ classical literature වල තියෙනවා mythology. So විශේෂයෙන්ම Iliad, Odyssey වගේ දෙයක් ගත්තොත් ඒකේ ඕන තරම් තියෙනවා mythological stories එතන. So the distribution of these classical literature in the Renaissance period around Europe helped in establishing mythology as a part of Western literature. බටහිර සාහිත්‍යයේ ප්‍රධාන තැනක් ගන්නවා මිතොලොජි ඔන්න ඔය හේතුවෙන්. දැන් පුනරුත් සමයේදී තමයි ඔක ලොකුවටම සිද්ධ වෙන්නේ. මිනිස්සුන්ට ඒකට අතින් ආසාව වැඩි වුණේ. ඊට පස්සේ ඔක දිගටම ආවා. හරි. දැන් එක ප්‍රශ්නයක් තියෙනවා මෙතන. එක එක versions තියෙනවා කතාවල, right? There are many versions of the same story. ඔයගොල්ලෝ විශේෂම ග්‍රීක් මිතොලොජි ගත්තොත් එමේ එක එක versions කියන එක එක කට්ටිය. හරි සමහර කතා එක එක පැත්තකින් වෙනස් වෙනවා. සමහරට නම් වෙනස්, සමහර වෙලාවල් වල මේ දෙවිවරුන්ට දීලා කියන දේවල් වැඩි වෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ අධිපති වෙන්නේ මොනවට කියන එක සමහර තැන්වල වැඩි, සමහර තැන්වල අඩුයි. So there are variations, but the reason for these variations also lie in the Renaissance period. ඒ කියන්නේ Renaissance period එකටත් ඒක අයිති වෙන එක අතකින්. මොකෝ එක එක කට්ටියට මේ ඔය mythological stories ඇහෙන්නේ එක එකට ඇහෙන්නේ කියලා කියන්නේ හේතුව ඕවා කවදාවත් ලිඛිතව සටහන් වෙලා තිබ්බ කතා නෙවෙයි. ගොඩක් කාලයකට පස්සේ යෝව පොත්වලට ආවේ. අන්න එතකොට අර ඇහිගෙන එන කතාව වෙනස් වෙලා එන්නේ. එතකොට වෙනස් වෙලා එක එක variations එක එක මිනිස්සු කියනවා. එක්කෙනෙක් එකක් කිව්වොත් තව එක්කෙනෙක් තව එකක් කියනවා. එතකොට ඒ දෙන්න එකතු වෙලා එක ලිව්වොත් කතා දෙකක් ලියවෙන්නේ. That is why there are so many variations of these same stories. Nevertheless, the fundamentals never change. ඒ කියන්නේ අර කෝ එක හරය වෙනස් වෙන්නේ නැහැ. එතන වෙනසක් නැහැ. ඒ කියන්නේ දෙවිවරු එහෙමමයි කතාවල පොඩි variations තිබ්බට ප්‍රධාන characters ටික එහෙමම ඉන්නවා. Zeus, Apollo, Hera ඒගොල්ලෝ එහෙම වෙනස් වෙන්නේ නැහැ. Thor, Odin, Freya, Frigga කවුරුත් වෙනස් වෙන්නේ නැහැ. එතකොට හරය එහෙමමයි. වෙනසකට එන්නේ කතාව විතරයි. So ඔහොම mythology ගැන broad idea එකක් දුන්නා. දැන් බලන්න ඕනේ ඇයි මේවා ඉගෙන ගන්න ඕනේ. දැන් විශේෂම ලංකාව වගේ අපේ මේ රටේ mythology කියන දේ එහෙම ලොකුවට අපේ ළමයින්ට ඉස්කෝල කාලවල එච්චරම exposure එකක් හම්බ වෙන්නේ නැහැ. දැන් Percy Jackson වගේ කියනවා නම් Magnus Chase වගේ කියනවා නම් ළමයින්ට ඒක අහු වෙනවා. දැන් බොහෝ දුරට ළමයින්ට ඒ exposure එක ඇවිල්ලා තිනවා ඔය පොත්වල තියෙන ප්‍රසිද්ධත්වයේ හින්දා. ෆිල්ම්ස් වලත් විශේෂයෙන්ම Clash of the Titans, Wrath of the Titans ඊට පස්සේ තව ගත්තොත් එම Hercules ඔය වගේ ෆිල්ම්ස් ඉඳ තව MCU ෆිල්ම්ස් වල Thor ඉන්න. එතකොට ඒ Norse mythology. So that kind of exposure helps our students to sort of grasp the idea of mythology. But ඒ
කතාවල ගොඩක් වෙලාවල් වලට අර ඔරිජිනල් කතාවලට වඩා ලොකු වෙනස්කම් තියෙනවා. විශේෂයෙන්ම මාවල් ෆිල්ම්ස් වල ඉන්න තෝර් කියන්නේ වෙනම චරිතයක්. එයා නෙවෙයි මිතොලොජි වල ඉන්න තෝර් වෙන්නේ. එතකොට ඒ දෙන්න අතර වෙනසක් තියෙනවා. So this kind of difference is there, but that exposure is still there. Exposure එක තියෙන හින්දා ප්‍රශ්නයක් නැහැ. Right? Exposure එක ගැන කතා කරොත් කොහොමයි? එතකොට දැන් ඔක ඉගෙන ගන්න එකේ වාසිය මොකද්ද කියලා බලන්න එපා. For one thing, it's a gateway to the past, right? It's a gateway to the past in the sense that we get an idea of how people from the past lived. හරි ඒක තමයි මේ obviousම reason එක. Obviously කියන්න තියෙන දේ තමයි mythology study කරන කෙනෙක් culture එකක් ගැන නිකම්ම දැනගන්නවා. විශේෂයෙන්ම අපි ගත්තොත් මේ Egyptian culture එක mythology එකත් එක්ක ලොකුවට බැඳිලා තිබ්බ culture එකක්. එතකොට mythology එක ඉගෙන ගන්නවා ගැන culture එක ඉගෙන ගන්නවා කියන එක තමයි. එතකොට ආයේ වෙනම මේ history කියන දේ ඉගෙන ගන්න ඕනේ නැහැ culture එක ඉගෙන ගන්න. කෙලින්ම culture එක study කරන්න පුළුවන් mythology එක study කරන කෙනෙක්ට. The next thing is it's a cornerstone in the language. English language එක ඇතුලේ ඕනම language සමහර languages වලට ගත්තොත් එහෙම mythology වල inspiration එක ලොකුට තියෙනවා. මම ඒකට හොඳ උදාහරණයක් කියන්නම්. From Norse mythology. හරි මේක Norse mythology වල දෙයක්. දැන් අපි ගත්තොත් එහෙම දවස් 7 නම් ටික. හරි Monday, Tuesday, Wednesday, Thursday, Friday, Saturday, Sunday. නේ? එතකොට මම එක දවසක් විතරක් අරගන්නම් Thursday. හරි මොකද මේක තමයි commonly අපිට වෙන් කරන්න පුළුවන් දවස Thursday. Thursday කියන වචනේ හැදෙන්නේ. හරි? Thursday. හරි? day කියන අනුකූල Thurs කියන එක අපි etymologically එහෙම නැත්නම් වාග් විද්‍යානුකූලව ගෙනිච්චොත් පිටිපස්සට ඒ වචනේ කෙලින්ම derive වෙන්නේ එක ව්‍යුත්පන්න වෙන්නේ Thor කියන දෙවියගේ නමින්. Thor's day. Thorගේ දවස ඒක ටික ටික ඇවිල්ලා th වෙනවා. එතකොට Thursday දැන් අපි කියන්නේ Thursday කියලා. Thorගේ දවස Thursday. තව උදාහරණයක් කරන් පෙන්නනවා Wednesday. day කියන එක අයින් කරමු Wednes. එතකොට Wednes එක etymologically එහෙම නැත්නම් වාග් විද්‍යානුකූලව ගෙනිච්චොත් ඒක එන්නේ warden කියලා. warden කියන්නේ Norse mythology වල ඉන්න දේව රජුරුවන්ට තියෙන වෙනම නමක්. දේව රජුරුවන්ගේ නම Odin. Odin කියන වෙන නමක් තමයි warden. Warden's day Wednesday බවට පරිවර්තනය වෙනවා. ඒ එකක් විතරයි. හරි අපි පාවිච්චි කරන සමහර symbols කෙලින්ම mythology වලින්ම තමයි inspire වෙන්නේ. ඇමරිකාවේ ප්‍රධාන symbol එකක් තමයි මේ උකුස්සා. The American Eagle. American Eagle inspire වෙන්නේ Zeus ගේ උකුස්සගෙන්. Zeus හිටියා pet eagle කෙනෙක්. petම කියන්න බෑ යාට උදව් කරපු eagle කෙනෙක්. එතකොට ඒ eagle ගෙන් තමයි inspire වෙන්නේ American Eagle. ඊට පස්සේ අපි තව එක තැනක් ගත්තොත් එහෙම මේ වචන විශේෂයෙන්ම මේ උදව්වක් වෙනවා. දැන් ඒ Thursday Friday කතාවනේ මෙතන මම මේ කියන්නේ වෙන දෙයක්. අපි ගත්තොත් එම echo කියන වචනේ ඩොන්කාරේ කියන එකේ ඉංග්‍රීසි වචනේ echo කියලා කියන්නේ Greek mythology වල ඉන්න චරිතයක්. එයා මේ ආදරය කරන නාකිසස් කියලා කෙනෙක්ට ඒ echo කියන චරිතය. එතකොට එයා මේ Aphrodite කියන දේවතාවියගෙන් ශාපයක් ලබනවා. එයාට කියන්න පුළුවන් වෙන කෙනෙක් කියන දෙයක් විතරයි. ඒ කියන්නේ මම කිව්වොත් hi කියලා එයාට එතකොට විතරයි hi කියන්න පුළුවන්. නැත්තම් කතා කරන්න බෑ. අර එකම දේනේ කියන්නේ කෙනෙක් කිව්ව දේ අනිත් පැත්තට පෙරලා කියන එක දොංකාරයන්නේ. අන්න ඒකෙන් තමයි echo කියන එක හැදෙන්නේ. ඔන්න ඔය වගේ මුළු භාෂාවක්ම අධ්‍යයනය කරන්නත් උදව්වක් වෙනවා. ඇත්තම කතාව mythology ඉගෙන ගන්න එක. ආයේ etymology courses ඉගෙන ගන්න ඕනේ නැහැ. mythology දන්නවා නම් etymology දන්නවා. ඒ කියන්නේ වාග් විද්‍යාව පැත්තෙන් යන්නේ කාරණා ඔක්කොම දැනගන්නවා. තව ගත්තොත් එම ඇයි මේක relevant? ඇයි මේක මේ මෙච්චර මිනිස්සුන්ට ජනප්‍රිය වෙලා තියෙන ඇයි මේක මෙච්චර වැදගත් අපිට? හේතුවක් තමයි මේ කතාවල ඉන්න මේ දෙවිවරු අපේම චරිත තියෙන මිනිස්සු අපේම චරිත ලක්ෂණ තියෙන කට්ටිය. මේගොල්ලෝ ලොකු බලයක් තියෙනවා. They have immense power, right? Hugely powerful. I mean, it's like a overhyped anime, right? I කියන්නේ කතා කියනකොට නිකන් ඔළුවේ මැවෙන්නේ අර Dragon Ball Z, Naruto, ඊට පස්සේ Jujutsu Kaisen ඔන්න ඔය වගේ වල තියෙන fight scenes නිකන් overhype කරලා එන image එකක් ඉන්නේ. But the thing is වෙනසක තියෙන්නේ මේගොල්ලෝ එහෙම overhyped, over powerful වුණත් මේගොල්ලෝ අපි වගේ මිනිස්සු මොකෝ Zeus කියන්නේ කාන්තාව පස්සේ ගිය දෙවි කෙනෙක්. එයා තමන්ගේ වයිෆ්ට කිසිම මේ loyalty එකක් නැහැ. එතකොට Zeus ගේ wife Hera
පුදුම විදියට ඊරිසියාකාර කරන මේ වයිෆ් කෙනෙක්. එයා සියුස්ගේ හැම වයිෆ් කෙනෙක්ට මොකක් හරි දෙයක් කරනවා ඊරිසියාව හින්දා. ඊට පස්සේ අපි ඒ ග්‍රීක් පැත්තේ ඊජිප්ෂියන් මිතොලොජි ගත්තොත් එimhe ඒක ඉන්න යුද්ධයට අධිපති දෙවියා හෝරස්. එයා හරිම arrogant, he's very arrogant, he's very prideful. මිනිස්සුන්ගේ ගතිගුණ. when it comes to set ඒ කියන්නේ එයාගේ හතුර හෝරස්ගේ හතුර එම නැත්තම් නපුරට අධිපති දෙවියා එයා වෙලාවකට හොඳ කෙනෙක් විදියට දකින්න අපි සමහරලාට. හැබැයි එයා නපුරු, එයා නරකයි. ඒ කියන්නේ එයාට තියෙන තිරිසියාව, එයාගේ අයියට තියෙන ඊර්ෂ්‍යාව හින්දා තමයි ඔක්කොම වැඩ ටික කරන්නේ මිතොලොජි ඇතුලේ. එතකොට නැවතත් ඊර්ෂ්‍යාව මිනිස්සුන්ගේ ගතිගුණය. So all of these characters actually portray humanity. අපි මනුෂ්‍යත්වයේ කියන දේ ඉස්සරහින් කණ්ණාඩියක් දීලා ඒ රිෆ්ලෙක්ෂන් එක දිහා බැලුවොත් ඒ එන ප්‍රතිබිම්බය තමයි මිතොලොජි කියන්නේ. Mythology is the study of the human condition. මනුෂ්‍ය මේ මට්ටම පිළිබඳව දැනගන්න පුළුවන් අපිට මිතොලොජි ස්ටඩි කරන කෙනෙක්ට. ඒකයි අපි මිතොලොජි ඉගෙන ගන්න ඕනේ. අපි ඉගෙන ගන්න නෙවෙයි, අපිට අඩුම තරමේ මේ ගැන අයිඩියා එකක් තියෙනවා, ෆවුන්ඩේෂන් නොලෙජ් එකක්වත් තියෙන්න ඕනේ. ඒක ඉතිහාසය අධ්‍යයනය කරන්න, වාග් විද්‍යාව අධ්‍යයනය කරන්න විතරක් නෙවෙයි මේක වැදගත් වෙන්නේ. මොකෝ මිනිස්සු විදිහට අපිට අපේම කන්ඩිෂන් එක, අපේ හියුමන් කන්ඩිෂන් එක ස්ටඩි කරන්න පුළුවන් මිතොලොජි ඉගෙන ගන්නකොට. ඔන්න ඕකයි මිතොලොජි කියන්නේ. මේක අහක දාන්න එපා. මේක මේ අතීතයේ දෙයක් කියලා අතහැරලා දැම්මොත් වැඩක් වෙන්නේ නැහැ. මොකෝ අතීතයේ තියෙන හැම දෙයක්ම වැරදි නෑ. අතීතයේ තියෙන හැම දෙයක්ම සහුත්තු නෑ. මිතොලොජි කියන්නේ පුදුමා සහගත කතා කීමක්. It's rich storytelling. Before everything, before Lord of the Rings, before the Wheel of Time, before Percy Jackson මොන කතාවක් එන්නක් කලින්. හරි හොඳම කතා ටික කිව්වේ ඒගොල්ලෝ. හරි මිතොලොජි වලින්. පුදුම කනෙක්ටිවිටි එකක් තියෙන කතා ඇතුලේ. මම රෙකමෙන්ඩ් කරන ඔයගොල්ලොන්ට, I recommend to you to read some books regarding mythology. I will say some names. මම සමහර කතා ටික මේ පොත්වල නම් ටිකක් කියන්නම්. නීල් ගේමන්ගේ Norse mythology. කෙලිම Norse mythology ගැන සම්පූර්ණයෙන් මේකට ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ Tales of Greek Heroes. Roger Lancelin Greenගේ. මාර ලස්සන කතාවක්. එහෙමම ගත්තොත් පුළුවන් නම් Iliad Odyssey පොත් දෙකේ simplified versions කියවන්න. ලොකු පොත ගන්න එපා, කියවන්න අමාරුයි. ලොකු පොත් මේ ඉංග්‍රීසි දැනුම මේ සාමාන්‍ය මට්ටමක තියෙන කෙනෙක්ට ඇත්තම කතාව අමාරුයි. ඒ පොත් දෙක කියවන්න. ඒ හින්දා ගන්න ඒවායි simplified versions තියෙනවා. ඕනට ගන්න. මම දන්නවා මේ වෙලාවේ පොත් ගන්න එක අමාරුයි. ඒ උනාට PDFs තියෙන ඕන තරම් ඉන්ටර්නෙට් එකේ. So get these kinds of things and learn about them. And if you can, maybe we can brush up on our knowledge. අපේ දැනුම වැඩි කරගන්න පුළුවන්. එතකොට ඒක ඒ mythology කියවන එක වෙනම experience එක. Right? All right, that is all I have to say regarding mythology for this episode. Before we brush up, before we wind up, I just want to say a very happy 2023. අලුත් අවුරුද්දක් උදා වෙනවා. එහෙනම් ඒ අලුත් අවුරුද්දේ ඔබලා සියලු දෙනාගේම ප්‍රාර්ථනා සිතුම් පැතුම් වැඩි වැඩියෙන්ම සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඔබ සියලු දෙනාටම සුබ අලුත් අවුරුද්දක් වේවා. එහෙනම් නැවත අලුත් අවුරුද්දේ අලුත් එපිසෝඩ් එකක සම්බන්ධ වෙනකම් මෙතනින් අපි sign up වෙනවා 2022ට. Kodukara Productions channel එකට subscribe කරන්න, put a like, comment, ask any questions that you want, and we will meet again in the new year with our 5th episode on Beyond Imagery with Sawinde. Thank you everyone, and hope you have a very nice new year.